දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ සව්පුඩිමක් හදා ගන්නා විදිය. හැමදාමත් ඉතින් ගැමි කාමයක් හදන්න බෑනේ, හිඳලා හිටලා මේ වගේ දේකුත් කරන්න ඕන. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් බලමු. සව් ග්‍රෑම් 100යි, සීනි ග්‍රෑම් 100යි, හකුරු ග්‍රෑම් 25යි, බිත්තර එක යුස, පොල් කිරි කෝප්පය. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. අපි සව් ටික හොදගෙන ඒකට විනාඩියක් විතර පෙඟෙන්න වතුර ටිකක් දාගත්තා. අපි දැන් බිත්තරේ ගහ ගන්නවා. අපි දැන් හකුරු ටිකත් එකතු කරා, සීනි ටිකත් එකතු කරනවා, පොල් කිරි ටිකත් එකතු කරනවා. මේ සියල්ලම විනාඩියක් විතර ගසා ගන්න. ඊට පස්සේ සව් ටික දාන්න. ගොව ගත්ත සව් එකේ වතුර ගතිය තියෙනවා නම් ඒ වතුර ගතිය සේරම අඩු කරගන්න. අස් කරන්න. මේ වගේ සුදුසු භාජනයකට මේ සව් එක දාලා උමාලයෙන් තම්බා ගන්න. ලිපේ තියාපු වතුර එක නටනවා. දැන් අපි ඒකට සව් පොඩිම තියෙනවා. වතුර එක නටාගෙන එනකොට සව් පොඩිම තියන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදාගත්ත සව් පොඩිම. උෂ්ණ තියෙන ඇත්තන්ට ගොඩාක් හොඳ ආහාරයක් මේ. සව් පොඩිම අපි හිමාලයෙන් පැය භාගයක් තැඹුවා. ඊට පස්සේ සීතකරණේ දාලා පැය 2ක් විතර තිබ්බා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති මේක ගොඩාක් රසවත්. මම හකුරු ටිකක උඩින් ඉස්සා ඒක තිබ්බේ නැතත් ප්‍රශ්නයක් නැහැ. දුවල පුතාලා දකින්න ඇති සව් පොඩිමක් හදාගන්න කොහොමද කියලා. දුවල පුතාලත් මේ විදියට සව් පොඩිමක් හදාලා රස බලන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් දුවල පුතාලා පසුව හමු වෙමු. දුවල පුතාලාට බුදු සරණයි.